අද පස්සරු හතරට නිලචන්දනී පත්‍රිකා බෙදාහැරීමේ කටයුතු අවසන් කිරීමට නියමිතයි. අද දිනෙන් පසුව කිසියම් කෙනෙකුට නිලචන්දනී පත්‍රිකාවක් නොලැබුණොත් තමන්ට ලිපි බෙදන කාර්යාලයට ගිහිලා සැප්තැම්බර් මාසේ 18 වෙනිදා සිට මැතිවරණ දිනය වන සැප්තැම්බර් 21 වෙනිදා දක්වා රාජකාරී වේලාව තුළ තමන්ගේ අනන්‍යතාවය තහවුරු කරගෙන එම නිලචන්දනී පත්‍රිකාව ලබා ගැනීමේ අවස්ථාව තැපැල් දෙපාර්තමේන්තුව සලසා දී තියෙනවා. මේ වන විට නිලචන්දනී පත්‍රිකා තැපැල් දෙපාර්තමේන්තුවට ලැබී ඇති සංඛ්‍යාවෙන් 1,45,00,000 බෙදා අවසන් කරලා තියෙනවා. ප්‍රතිශතයක් විදිහට ගත්තොත් 86% ප්‍රමාණයක් බෙදාහැරීම් කරලා තියෙනවා. නියෝජ්‍ය පොලිස්පතිතුමනි සමග සාකච්ඡා පවත්වන ඔවුන්ට අවශ්‍ය නියෝග දැනුම් දී ලබා දීලා තියෙනවා. ප්‍රතිපල විකාශය කියන එක සම්බන්ධයෙන් ඊට අදාළව සමාජ මාධ්‍ය කරුවන් සහ පුවත්පත් සහ අනිත් විද්‍යුත් මාධ්‍ය සමග අවශ්‍ය ආකාරයක කටයුතු සකස් කරලා ඔවුන්ට අදාළ තාක්ෂණික සම්බන්ධතා ලබා දීලා ඒ කටයුතු සියල්ල මෙයින්ට අවසන් වෙමින් පවතිනවා. ලංකාවේම චන්ද ගණන් කිරීමේ මධ්‍යස්ථාන 49ක ගණන් කිරීම කටයුතු සිදු වෙනවා. 1713ක් වෙච්ච ගණන් කිරීමේ ශාලා මේ පරිසර 49 තුළ පිහිටලා තියෙනවා.